Introducing Litre Home Delivery app. Simply download our Litre Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litre Home Delivery. Just made easy. ආදරෙන් පිළිගන්නවා cook with Mohan YouTube channel එකට. අද මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ ලේසියෙන් හදාගන්න පුළුවන් sweet and sour fish එකක්. ඒ සඳහා මට අද අවශ්‍ය වෙනවා මාළු, vegetable oil, මෙන්න peppers නැත්නම් yellow peppers, red peppers, soya sauce, ලුණු, අන්නාසි, ගම්බිරිස්, ලුණු කුඩු, සීනි, green bell pepper, විනාගිරි, තක්කාලි sauce, බිත්තර, ඉඟුරු සුදු ලුණු, ඒ වගේම මෙතන තියෙනවා අන්නාසි ජූස් ටිකකුත් මම ගෙනාවා අන්නාසි බ්ලෙන්ඩර් කරලා, දෙහි සහ පිටිසු අල්පයක්. දැන් අපි මාළු ටික සීසන් කරගන්න ඕනේ මුලින්ම. ඒකට මම ඒ කියන්නේ මම මේක බැටර් එකක් හදලා වෙනම කරන්නේ නැහැ. ඔක්කොම එකතු කරගන්න එක පිටම ලුණු කුඩු, ගම්බිරිස් කුඩු, දෙහි ඒ වගේම මේ ගොඩක් සීසන් කරගත්තා. ඊට පස්සේ මේකට මම එකතු කරගන්නවා පාම් පිට් ටිකක්. විතරේකුත් මේකට එකතු කරගන්නවා. දැන් අපේ මිශ්‍රණය අපි සාදාගෙන තින්නේ මේකට මම පාම් පිටි බිත්තර ඔක්කොම අවශ්‍ය ද්‍රව්‍ය දාලා තින්නේ. දැන් මේක අපි ගැඹුරු තෙලේ බෙද ගන්න ඕනේ. දැන් sweet and sour fish එක අපි වැදගත්තා. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද අපි sauce එක හදාගන්නේ කියලා. ඒකටත් මම තෙල් චුට්ටක් දාලා මේක ෂෝට් කර ගන්න ඕනේ මුලින්ම. සුදු ලුණු, ඉඟුරු ළඟට මම එකතු කර ගන්නවා bell pepper, ලුණු, අන්නාසි, සීනි, විනාගිරි, සෝයා සෝස් හැන්දක් විතර දාගමු. ඊට පස්සේ අපි එකතු කරගන්නවා අන්නාසි ජූස් එක. සහ තක්කාලි සෝස් ටිකක් එකතු කරගන්න ඕනේ. දැන් අපේ සෝස් එක හරි. දැන් මේකට මම ලුණු ගම්බිරිස් ටිකත් එකතු කරගන්න ඕන අන්තිමට. sweet and sour fish එක හදලා ඉවරයි. දැන් තියෙන්නේ මේක අමුත්තන්න පිළිගන්නන්න. ඔයගොල්ලෝ try කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, comment කරන්න. මතක ඇතුව subscribe කරන්න.